සුදවසක් යාළුවනේ අද අපි ඉලෙක්ට්‍රොනික සම්බන්ධව නෙමෙයි අපි වෙන සම්බන්ධව ගන්නේ මේ සිවිලිමක් මැලේසියන් සිවිලිමක් සහ ඕන සිවිලිමක් ගහන්න සම්බන්ධයෙන් ඔයගලන්ට පැහැදිලි කිරීමක් කරන්නම් පොඩි සුළු පැහැදිලි කිරීමක් සමහරවිට වැදගත් වේ අවශ්‍යයට මේ දෙන්නේ ඒ සිවිලින් එක. right ජයවා අපි බලමු වීඩියෝ එක. මේ 20 එක මේකේ මේ ඔයාලට පේනවා ඇති. මෙතන මේ ගෲ එක. මේක දෙපැත්තෙන් බහින්නේ. එකක් මේ පැත්තෙන් බහිනවා අනිත් එක මේ පැත්තෙන් යට පැත්තෙන් එනවා. එකක් මේ පැත්තෙන් අනිත් පැත්තේ යට පැත්තෙන් එනවා. මේක අඩිය දෙකෙන් දෙකට තියෙනවා. මේක එකකින් අඩියෙන් අඩියට ගන්නත් පුළුවන් ඔයගලන්ට. මෙතින් ආයි මෙතනට තියෙනවා. right මුල හරියෙන් පටන් ගන්නවා නම් අපි මෙතනින් කට් කරනවා. මෙන්න මෙතනින් අපි ග්‍රයින්ඩර් වීලෙන් කට් කළා තමයි මුල් සීට් එක අපි පටන් ගන්න. ඒතර මෙතන ඉඳලා තමයි අඩි දෙක පටන් ගන්න. නැත්නම් මෙතන අඩියයි වෙන්නේ. මෙතන අඩිය වෙන්නේ මේක සම්බන්ධ කරොත් අනිත් එක සම්බන්ධ කරොත් මෙතන අඩියයි ඒක අඩි දෙක. අනිත් එක මෙහෙට එන්නේ මේ සම්බන්ධ වෙන්නේ. ඒතර අඩි දෙක නෙවෙන්නේ. මෙතන එන්නේ අඩි අඩියයි. අපි මුල ඉඳලා පටන් ගන්න තැනකින් නම් මෙතනින් කපලා මේක අයින් කරනවා. අයින් කළා මෙතනින් තමයි පටන් ගන්න අඩි දෙක. වෙන මේක තමයි මේන් T එක. ඒ කියන්නේ මැදට අහුවෙන T එක. මේකේ බ්ලැක් ලයින් එක දින්නේ මේකේ ප්ලේන් ලයින් එකක් තියෙනවා. ප්ලේන් බාර් එකක් තියෙනවා. බ්ලැක් බාර් එකක් තියෙනවා. මේක තමයි වෝල් ඇන්ගල් එක. එතන L හැඩයට තියෙන්නේ. L ඇන්ගල් එකක් වගේ. මේක තමයි බිත්ති රෝදින එක. සාමාන්‍යයෙන් දන්නයි දන්නවා ඇති. මේක තමයි ක්‍රොස් T එක 2x2 මේක වදින සීට් එක. මේ දෙන්නේ ක්‍රොස් T එක. right මේ තමයි සීට් ඩිසයින් ටික. එක එක ඩිසයින් වලින් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ප්ලාස්ටික් තියෙනවා, normal සීට් තියෙනවා, plain සීට් තියෙනවා. මේක ඩයමන්ඩ් කලර් එකක්. right මෙතින් මේ බයින්ඩින් කම්බි මේවා තමයි අපි කැට ගහගන්නේ. ගේජ් එක මේකේ තියෙනවා ගේජ් දෙක තුනක් තියෙනවා. නමුත් මේ ගේජ් එක හොඳයි. බයින්ඩ් කරාම සීට් ලේසියෙන් දාගන්න පුළුවන්. right මේක තමයි බාගට මම ගහලා තින්නේ. ෆුල් ෆිනිෂ් කරලා නැහැ තාම. right ඔය ආකාරයට ඔයාලට මම දැන් මේක කියන්නම් කොහොමද වදින්නේ කියලා. කියන්නේ සෙට් කරගන්නේ කියලා. right මේ තමයි වෝල් ඇන්ගල් එක. මම දැන් කිව්ව ඉස්සෙල් පෙන්න වෝල් බාර් එක, වෝල් ඇන්ගල් බාර් එක. right ඒක ඉස්සෙල්ලා මෙතන වෝටර් ලෙවල් එක ගන්න ඕනේ. මෙතන වෝටර් ලෙවල් කරලා මේ හතර කොනම කොන් හතර වෝටර් ලෙවල් කරලා ඒ ලෙවල් එක ගන්න ඕනේ. අරගෙන වෙලා මේ මැදින් නූලක් අදින්න ඕනේ. මේ නූල දැන් බොරලා තියෙනවා වගේ කරලා තින්නේ. මේ නූල ඇද්දට පස්සේ මේ නූලට මේ තියෙන මේන් T එක. right මේක මේන් T එක. මේ ක්‍රොස් T එක කියන්නේ මේකට. මේ තියෙන ක්‍රොස් T එක. මේ තියෙන T එක. right අතින් ලෙවර් කරාට පස්සේ නූලට මේ බාර් එක මේ නූලට සෙට් කරනවා. සෙට් කරලා මෙතන බයින්ඩින් කම්බිය. බයින්ඩින් කම්බිය සුදුසු තැන් වලින් මෙතනින් මේ වාලෙට සම්බන්ධ කරනවා. හැමතැනින්ම මම අතින් සම්බන්ධ කරලා තියෙනවා අර වයිබ් එක. එතනින් මේකෙන් මේක ඇස්බෙස්ටස් සීට් උනක් දාන්න පුළුවන්. ඒ බර වෙනවා නම් පොඩ්ඩක් මේ බයින්ඩින් කම්බියට පොඩ්ඩක් වෙන ගේජ් එකක් අපි ගන්න අවශ්‍ය වෙනවා. right ක්‍රොස් බාර් එක වදින්නේ මෙතන එක පින් එකක් එතනට වදිනවා. ඒකට පැහැදිලිව ඇති මෙතන එකක් මෙතනට ෆිට වෙනවා. අනිත් එක දැන් මේක වදින්නේ මෙන්න මේ ආකාරයට. පොඩ්ඩක් නෝ පෙන්නන්න. right මෙතන තියෙනවා මේ ගෲ දෙකක්.
කියලා මේක සම්බන්ධ කරන්න පුළුවන් දෙකක් තියෙනවා. දෙපැත්තෙන්. right. මේ පැත්තෙන් එන cross එක මෙතන සම්බන්ධ වෙන මෙතන ක්ලිප් එකක් තියෙනවා මේ ක්ලිප් එකට වදිනවා. ඊට පස්සේ මේ පැත්තෙන් සම්බන්ධ වෙන එක මෙන්න මේ ආකාරයට මෙතන මේක අපි මෙන්න මෙතනට right මෙන්න මෙතනට දැක්කද මෙතනට සම්බන්ධ කරනවා මේක ක්ලික් කර දාන්න මෙතන ක්ලික් කරන්න ඕන එයාකට තමයි මේකින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ ඒ සම්බන්ධ වුණාම මෙතනින් මේ ආකාරයට මෙතන මේ ක්‍රොස් එක හරියාකාරව සෙට් වෙනවා right ඊට මේ සීට් කපලා ඔතන අවශ්‍ය තැන් වලින් ඔයාලට අවශ්‍ය තැන් වලින් මෙතනින් කපලා ඉවරලා රෝමක් කපලා ඕන ලයිට් පිටින්ස් එකක් සම්බන්ධ කරගෙන හැකියාව තියෙනවා. ඔක තමයි සිලින් එක. මේක තමයි ෆිනිෂින් කරපු වහලේ මේක ඉවර කරපු එකක්. මේ ස්විච් එක right ඒක උඩ වහලේ ෆිනිෂ් වුණාම මේ ආකාරයට තමයි මේක දිස් වෙන්නේ ඉවර වෙච්ච සිවිලින් එක right මේ තින්නේ මම දැන් ඉවර කරගෙන යන එක right එන ඊළඟ වීඩියෝ එකදී අපි හම්බෙමු මේක පොඩ්ඩක් ඉලෙක්ට්‍රොනික වලට සම්බන්ධ නැහැ ඒනොට දැනගැනීම පිණිස රෙකෝඩ් කරපු වීඩියෝ එකක් එහෙනම් ස්තුතියි thanks all wall angle එක අපි මේක කියලා හිතමුකෝ බිත්තිය මේක තමයි wall angle එක L angle එක කියලා කියනවා wall angle කියන්නේ මේකට මේක හයි වෙනවා මෙන්න මෙහෙම බිත්තියට වුණාම තියලා අපි කොන්ක්‍රීට් එක හෝ ග්‍රිල් කරලා රෝල් ප්ලග් දාලා එහෙම දාගන්න පුළුවන් අර බොටම එකේ වෝටර් ලෙවල් කරලා ඉවරලා ඒ වෝටර් ලෙවල් එකෙන් එහෙම දාගන්න මේක දිගටම ඊට පස්සේ මෙතනට තමයි අපි මේක මෙතන මෙන් T එක කියන්නේ මැද යන ප්‍රධාන බාර් එක මේකේ මෙන්න මෙතන මම ඔයාලට පැහැදිලි කළා ඉස්සෙල්ලා මෙන්න මෙතන මේක අපි කපන්නේ හරියටම කපනකොට මෙන්න මෙතන මැදි අන්න ඔය ටික හරියට මෙන්න මැදි කැපුවාම මෙතන කැපෙන්නේ අන්න ඔය ගන්නට කැපෙනවා මේක බ්ලැක් ලයින් එක නැති වුණත් අපි කපන්නේ මෙන්න මෙතනින්ම තමයි මෙතන කැපුවාම අපිට සම්පූර්ණ අඩියක් ගන්න පුළුවන් එතනින් මෙහා පැත්තට තියෙන ටික ඔයාලට පැහැදිලි කරන්නේ මෙතන අඩි භාගෙනේ මේ සෝරි අඩියනේ මේක 2x2 සීට් එක එන හින්දා තමයි එහෙම වෙන්නේ ඊට පස්සේ කැපුවට පස්සේ ඒක සෙට් වෙන්නේ මෙන්න මෙතනට අපි මේ වෝල් ඇන්ගල් එක ගෙවුවට පස්සේ ඔන්න ඔය කාට සෙට් එක ඊට පස්සේ අපි මේක සෙට් කරන්නේ sorry මෙතන මේ තියෙන ග්‍රූ දෙක මම කලින් කියලා කියන්න හරියටම මේක
දැම්මොත් එහා පැත්තට සෙට් වෙනවා. එහෙනම් ඒ කියන්නේ මේක දැන් මේ පැත්තට දැම්මොත් එහෙම මේ පැත්තට දැම්මොත් මේ ඉර මේ පැත්තට යනවා. එහෙමනම් ඒක බලලා මේ පැත්තට දාන්න. දැම්මම ඉර ගන්නට එකින් එකට සෙට් වෙනවා. දැක්කා. හරි. මෙතන මේක මෙන්න මේ කට්ටේට මේක පයින් වනේ. ඒක තද වුණාම මේ කට්ටක් තියෙන මෙතන මේ කට්ටේ මේකට ටික් කරලා සෙට් කරනවා. මෙතන ලොක් එකක් වෙනවා. ලොක් වෙනවා. රයිට්. මෙතන මේක ලොක් වෙන්නේ අතන අර කට්ටේට. රයිට්. ඊට පස්සේ අපි ආයි දැන් අතන සෙට් වුණාට පස්සේ ඊළඟ එක මෙතනින් වදින. මේක මේ පැත්තට වදිනහම මේ ඉර ගන්නට මේකට සෙට් වෙනවා. රයිට්. ඒකත් දාගමු. රයිට්. ඉතින් මේකේ ලොක් එක එතනට වටුණා. මේකේ ලොක් එක මේ පැත්තට වටුණා. රයිට්. ආකාරයට තමයි මේක ක්‍රොස් එක සෙට් වෙන්නේ. හරි. ඒක පැහැදිලිනේ. මේ ඉර සෙට් වුනේ නැත්තම් මේක දෙපැත්තේ ඒ කූ දෙක පොඩ්ඩක් මාරු කරලා ගන්න. මේ දෙක දිගටම මේ පැත්තේ ඒ පැත්තටම ගහගෙන යන්න. එතකොට හරියටම සෙට් වෙනවා. ඊට පස්සේ අපි මේන් බාර් එක ගන්න මේ තියෙන්නේ මේ මේන් T එක. මේ T දෙකක් මේ තියෙන්නේ මේ කපල කැලි දෙක ගෙනාවේ. මේන් T එක සෙට් වෙන්නේ මේක තියෙනවා. ඔයගලන්ට පේනවා අර ලොක් එක වගේම ඒක විදිහම ලොක් එක මෙතන තියෙනවා. මෙන්න මෙතන තියෙනවා තව ඕපන් එකක්. රයිට්. මේක දෙකේම තියෙනවා මේ වගේ. මේක මේ අනිත් ටී එක බලන්න. ඒකෙත් මේ ලොක් එක තියෙනවා. මෙතන අර ඇතුළට බහින්න වගේ පොඩි මේකක් තියෙනවා. ඒක වදින්නේ මෙන්න මේ ආකාරයට. දැක්කද? අන්න මේක මේ පැත්තට ගිහිල්ලා මෙතනින් ලොක් වෙනකොට මේක මේ පැත්තෙන් මේකට ලොක් වෙන්නත් ඕන. ඒකෙන් දෙකෙන් එකම විදිහට ලොක් වෙනවා. අන්න බලන්න. දැක්කද? මේක මේ පැත්තෙන් බහිනකොට ඒ සමාන මේකත් මේ පැත්තට යනවා. රයිට්. ෆිට කරලා බලන්න. දැක්කද? දැන් මෙතන ලොක් වෙලා තියෙන්නේ මේකම. දැන් මෙතන ලොක් වුණා මේ පැත්තෙන්. දැන් මේක කොච්චර ඇද්දත් ඇදෙන්නේ නැහැ. මේක පන්නනවා නම් අරක වගේම තමයි අරක පන්නන්න පුළුවන්. මෙතනින් පොඩි ටච් එකක් දීලා
අඩුවෙන් හරි මොකක් හරි නීඩ් එකකින් ඔය ආකාරයට ගලව ගන්න පුළුවන්. මැලලා කල්ලා ගහුවට පස්සේ ඉතින් ගලවන්න අතරම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක හරියටම මේවත් මෙටි සොකට් ඒ වුණත් ගලවන්න පුළුවන්. දැක්කා. එහෙනම් හරි ඔයගලන්ට දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා. ඉගෙන ගත්තා නම් කැමති නම් මගේ YouTube channel එක subscribe කරන්න. comment like අවශ්‍ය දෙයක් දැනගන්න තියෙනවා නම් comment කරන්න. like එකක් දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.